Hello, welcome to SL Gemma Trading Academy YouTube channel. First you learn then you earn. Best trading education YouTube channel in Sri Lanka. Thanks for watching my videos. Good luck with your trading. හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා SL Gemma Trading Academy YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ හැමෝටම. ඉතින් යාළුවනේ අපි මේ අපේ course එකේ තුන්වෙනි පාඩම තමයි අද පටන් ගන්න හදන්නේ. ඒ වගේම ඔයගොල්ලෝ පළවෙනි පාඩම විදියට මාකට් එකේ ට්‍රෙන්ඩ් එක ගැන අඳුරගත්තා. ඒ වගේම දෙවෙනි පාඩම විදියට candlestick එකක මූලික ලක්ෂණ ටික අඳුරගත්තා. ඒ වගේම මේ තුන්වෙනි පාඩමෙන් අපි අඳුර ගන්න හදන්නේ ඔයාලා මාකට් ට්‍රෙන්ඩ් අඳුරගatti දැනගත්තා. මාකට් එකක් bearish පැත්තට නැත්තම් down trend එකට යන්න මොනවද බලපාන්නේ කියලා. ඉතින් ඒට අදාළව මේ candlestick pattern යොදාගෙන කොහොමද මාකට් එකක් පල්ලෙහාට යන්න කියන එක අඳුර ගන්න තමයි අපි අද වීඩියෝ එකෙන් හදන්නේ. ඉතින් ඒක නිසා අද අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේ මාකට් එකක් down trend එකට යන්න බලපාන candlestick pattern ටික මොනවද කියන එක. ඉතින් ඒකදී මම ඔයාලට කිව්වා මම හදාගත්ත PDF එකක් තියෙනවා කලින් කියලා. ඉතින් ඒකටම මම ගිහිල්ලා ඔයාලට ඒ pattern එකෙන් එකට පොඩි විස්තරයක් කරන්නම්. දැනට ඔයාලට මේකෙන් trade එකක් ගන්න හැටි නෙමෙයි කියලා දෙන්නේ. bearish පැත්තට තියෙන candlestick pattern ටික මොනවද කියන එක තමයි ඔයාලට හඳුන්වලා දෙන්න හදන්නේ. ඉතින් ඔයාලට මේකේ PDF එක ඉස්සරහට හම්බෙනවා. තව වීඩියෝ දෙකක් තුනක් විතර ගියාම හොඳම දේ තමයි මමත් ඉගෙන ගත්තේ මේ වගේ candle pattern PDF වල තියෙනවට වඩා ඔයාට පුළුවන් නම් මේ trading කරන්න හරියට කරන්න ඉගෙන ගන්නවා නම් වෙනම පොතක් මේකට ගන්න. වෙනම පොතක් අරගෙන දැන් මේ අපි පාඩම් තුනක් ඉගෙන ගත්තා. ඒ පාඩම් තුනේම තියෙන කරුණු කාරණා ඒ පොතට ගන්න වග බලා ගන්න. ඉතින් එහෙම අරගෙන ඇඳලා කරලා ලස්සනට වැඩේ කරගන්න පුළුවන් නම් ඔයාලට ඕක ඔලුවට යන එක ටිකක් වැඩිපුර යනවා. නැත්තම් අපි PDF එකක හරි නැත්තම් Word එකක හරි මේක හදාගත්තොත් ඒක අපිට ඔලුවට යන ගතිය පොඩ්ඩක් අඩුයි. ඉතින් ඒක නිසා මම කියන්නේ ඔයාලට පුළුවන් නම් වෙනම පොතක් අරගෙන මේ ට්‍රේඩින් වලට වෙනම පොතක් අරගෙන ඒක මේ විදියට ඇඳලා කරලා මේ පාඩමෙන් පාඩමට ඔයාලට පුළුවන් නම් ඒව ටික ඇඳලා ලස්සනට හදාගෙන පුරුදු වෙන්න. එතකොට ඔයාලට මේ කැන්ඩල් එක පැටර්න් එක මොකද්ද කියන එක එකපාරටම මාකට් එකකට ගියාම අඳුර ගන්න ලේසි වෙනවා. ඉතින් ඒක නිසා ඔයාලට ඔය මම කරපු දෙයක් තමයි ඔයාලට මම ඔයාලා කිව්වේ. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් නම් හැකිනම් මේ විදියට කරලා වැඩ ටික කරගන්න. ඉතින් අපි බලමු එහෙනම් candlestick pattern bearish පැත්තට යන candlestick pattern ටික මොනවද කියන එක. ඉතින් ඔන්න මගේ PDF එකේ මූලික bearish pattern එක විදියට මම hanging man කියන එක තෝරගත්තා. ඉතින් මේකෙදි අපි candlestick එකක් මූලික ලක්ෂණ අඳුනගද්දි candle එකක් පටන් ගන්න close වෙන්නේ කොහොමද කියන එක ඉගෙන ගත්තා. ඒ වගේම මේකෙත් ඒවා ලකුණු කරලා තියෙනවා. ඉතින් ඔයාලට මේක බලනකොට ඔයාලට තේරෙවි මොකද්ද මේ වෙන්නේ කියලා. ඉතින් මේකෙදි මම එකක් විතරක් පැහැදිලි කරන්නම්. අනිත් ඒවා ඔයාලට බලලා තේරුම් ගන්න පුළුවන්. ඉතින් මේ කැන්ඩල් එකේදී hanging man කියන කැන්ඩල් එකේදී high එක සහ open position එක දෙකම මේ උඩින් තමයි පටන් ගන්න. ඒ වගේම කැන්ඩල් එක එතනින් පටන්ගෙන පල්ලෙහාට ඇවිල්ලා මෙන්න මෙතනින් තමයි close වෙන්නේ. ඉතින් අපි bearish කැන්ඩල් එක පටන් ගන්නකොට අපි දන්නවා කොයි වෙලාවෙත් උඩින් පටන් ගන්නෙ. ඊට පස්සේ මේකේ wick එකක් උඩට නැති හින්දා තමයි මෙතනින්ම high එක සහ open එක දෙකම තීරණය වෙන්නේ. ඉතින් මේකදී low එකට ඇවිල්ලා මෙතනින් close වෙනවා. ඉතින් මේක තමයි hanging man කියන candle pattern එක. ඉතින් මේ candle pattern එකේදීත් වෙන්නේ ඔයාලට පල්ලෙහාට chart එකක් විදියට පේන්න තියෙනවා. මේ hanging man කියන candle pattern එක ආවම market එක යන්නේ down trend එකට. ඉතින් up පැත්තට තියෙන market එකක් reversal වෙන්න නැත්නම් අනිත් පැත්තට හැරෙන්න මේ candle pattern එක ගොඩක් වෙලාවට වළංගු වෙනවා. ඒක නිසා මේවා සාමාන්‍යයෙන් ට්‍රේඩින් වලදී එක කරුණු කාරණාවක් විතරයි. ඒක නිසා මම ඉස්සරහට ඔයාලට හැම දෙයක්ම ගැනම පැහැදිලි කරනවා. දැනට මතක තියාගන්න මේ bearish candle pattern bearish candle pattern ටික මොනවද කියන එක. හරි. ඊට පස්සේ අපිට දෙවෙනි pattern එක විදියට shooting star කියන candle pattern එක තෝරගන්න පුළුවන්. ඉතින් ඒකෙදිත් මේකෙදි wick එක උඩ පැත්තට තියෙන්නේ අරකෙම අනිත් පැත්ත.
මේකෙදී පටන් ගන්න මේ high එකේ මුදුනේ ඉඳලා ඊට පස්සේ sorry මේ bearish candle එකක් නිසා මෙතනින් පටන් ගන්න open එක මෙතනින් ඊට පස්සේ high එකට යනවා wick එකක් ගහගෙන ඊට පස්සේ මේකේ low එකයි close එකයි දෙකම යට තියෙන්නේ. අරකේ high එකයි open එකයි උඩ තිබුණේ මේකේ low එකයි close එකයි යට තියෙන්නේ. ඉතින් අරකම අනිත් පැත්ත ගහලා වගේ තමයි තියෙන්නේ. කලින් එක නිකන් සාමාන්‍ය මිටියක් වගේ මේක අපිට නිකන් අර මේ පොළව තලන මේ එකක් වගේ නිකන් පොළව තලන අපි හදාගන්න පොළව තලන්න හදාගන්න මේ නිකන් ආයුධයක් වගේ. ඉතින් ඔයාලට මේක අඳුර ගන්න ලේසි. උඩ පැත්තට තමයි වික් එක තියෙන්නේ. යට පැත්තට නිකන් පොඩි බොඩි එකක් විතරයි තියෙන්නේ. ඉතින් මේ කැන්ඩල් පැටර්න් එක හරහාත් වෙන්නේ මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකට යනකොට රිවර්සල් වෙන්න බලපාන මේ කැන්ඩල් පැටර්න් එකක් තමයි මේකත් bearish පැත්තට. ඊට පස්සේ තුන්වෙනි කැන්ඩල් පැටර්න් එක විදියට bearish පැත්තට තියෙන අපි තෝර ගන්නවා bearish engulfing කියන පැටර්න් එක. ඉතින් මේක ගොඩක් වෙලාවට විශේෂ කැන්ඩල් පැටර්න් එකක්. මේකෙදි මේකේ උඩ පැත්තට යන කැන්ඩල් පැටර්න් කැන්ඩල් එකේ වගේ දෙගුණයක් වෙනවා පල්ලෙහා පැත්තට එන කැන්ඩල් එක. ඒ කියන්නේ bearish කැන්ඩල් එක bullish කැන්ඩල් එකට වඩා දෙගුණයක් වෙනවා. එතකොට තමයි මේක bearish engulfing කියන පැටර්න් එක විදියට අපි හඳුනගන්නේ. ඉතින් ඔයාලට ඒකෙත් රූප සටහනක් තියෙනවා යටින් මාකට් එක උඩට ගිහිල්ලා රිවර්සල් වෙන්න මේක බලපානවා කියන එක. ඉතින් මේකෙදි අනිත් පැටර්න් වලට වඩා මේක ටිකක් පවර්ෆුල් වෙන්නේ. මේක මේ වගේ තැනක් ආවොත් සාමාන්‍යයෙන් අපිට රෙසිස්ටන්ට් එකක කිට්ටුවක එතකොට අපිට ගොඩක් වෙලාවට මාකට් එක පල්ලෙහාට ගොඩාක් දුරට යන්න බලපානවා. ඉතින් මේක මම කලින් කිව්වා වගේ එක කරුණු කාරණාවක් විතරයි දැනට මතක තියාගන්න. bearish engulfing pattern එකක් හැදුනොත් මාකට් එක ටික වෙලාවකට හරි down trend එකකට movement එකක් ගන්නවා කියන එක. හරි. ඊට පස්සේ අපි පස්වෙනි candle pattern එක විදියට තෝරගන්නේ හතරවෙනි candle pattern එක විදියට තෝරගන්නේ bearish හරාමි කියන මොඩල් එක. ඉතින් අර මොඩල් එකේම දෙවෙනි පැත්ත, ඒ කියන්නේ මේ පැත්තේ bullish candle එක ලොකුයි, bearish candle එක ඊට හා සමානව බොඩි එකේ මැදට වගේ කිට්ටු වෙන්න තමයි එන්නේ. ඉතින් ඔයාලට මේ පැටර්න් එක මේ රූප සටහනෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මේ bearish හරාමි කියන පැටර්න් එකත් මාකට් එක down trend එකට යන්න බලපාන තවත් candle pattern එකක් විදියට අපිට හඳුනා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ පස්වෙනි candle pattern එක විදියට අපි හඳුනාගන්නේ dark cloud cover කියන candle pattern එක. ඉතින් ඒකෙදිත් අපිට පුළුවන් මාකට් එක down trend එකට යන්න movement එකක් හඳුනා ගන්න. ඉතින් මේකෙදි වෙන්නේ bullish candle එකේ 150කට වඩා bearish candle එක උඩින් තියෙන්න ඕන. එතකොට තමයි මේක pattern එක අපිට අඳුර ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි candle pattern පහක් bearish පැත්තට මුලින් ඉගෙන ගත්තා. ඊට පස්සේ තව තියෙනවා පල්ලෙහාට. ඊට පස්සේ අපි 6 වෙනි pattern එක විදියට tweezer top කියන එක තමයි තෝරගන්නේ. ඉතින් මේ tweezer top කියන එකේ bullish candle එකේ සහ bearish candle එකේ අපි කතා කරා candle වල මූලික ලක්ෂණ කතා කරද්දී wicks ගැන නැත්තම් shadow ගැන. ඒ shadow දෙකම නැත්තම් ඒ shadow දෙකේ එක size එක හා සමාන වෙන්න ඕන. මෙන්න මේ වගේ එක හා සමාන වෙන්න ඕන. ඒතරට අපි ගණන් ගන්නෙ උඩ තියෙන high දෙකම. ඒ කියන්නේ bearish bullish candle එකේ high එක සහ bearish candle එකේ high එක දෙකම සමාන වෙන්න ඕන. ඒක තමයි මේ tweezer top කියන මොඩල් එකේ වර්ගය. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මේ tweezer top එකක් කොහොමද මාකට් එක ගිහිල්ලා trend එක down පැත්තට reversal වෙන්නේ කියන එක. ඉතින් මේ ගැන ඔයාලට අවබෝධයක් එන්නේ නැති කියලා හිතෙනවා මේ pattern එක දැක්කම. ඊට පස්සේ අපි ඊළඟ pattern එක විදියට even star කියන pattern එක තමයි තෝරගන්නේ. ඉතින් මේකෙදි bullish candle එක ටිකක් powerful. ඊට පස්සේ පොඩි gap එකක් තියෙනවා. ඒ gap එක තිබිලා bearish candle එක ඒ gap එකෙන් පටන්ගෙන පල්ලෙහා පැත්තට ඇවිල්ලා ඒකේ පොඩි wick එකක් එක්ක හැදෙනවා. ඉතින් ඔයාලට මේකත් මාකට් එකක් reversal වෙන්න බලපාන තවත් candle pattern එකක් විදියට bearish pattern එකක් විදියට අපිට තෝරගන්න පුළුවන්. ඊට පස්සේ මම හොයලා තවත් තුනක් දාගත්තා මේ bearish පැත්තට එන.
ඉතින් මේක Tree River Even Star කියන මොඩල් එක. ඉතින් මේකෙදිත් ටිකක් ලෝන් විදියට පල්ලෙහාට ගොඩක් දුරට මාකට් එකක් යන්න තියෙන විදියක් තමයි මේකෙදි. ඉතින් මේකෙදි පළවෙනි බුලිෂ් කැන්ඩල් එක සහ bearish කැන්ඩල් එකේ ඕපන් එක සහ ක්ලෝස් එක සමාන වෙන්න ඕන. ඒ වගේම උඩ තියෙන චූටි කැන්ඩල් එක වික් එකකින් උඩට ගිහිල්ලා මෙන්න මේ මොඩල් එකට තියෙන්න ඕන. මේක තමයි Tree River Even Star කියන මොඩල් එක. ඊට පස්සේ අපිට මේකෙදි කන්ෆර්මේෂන් ගන්න වෙන්නේ මෙන්න මේ මෙතනින් ගන්නත් පුළුවන්. මේ කැන්ඩල් එක පටන් ගන්නකොට ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ කැන්ඩල් එක ඉවර වෙන්න මේ මුල් කැන්ඩල් එක පටන් ගන්න තැනින්ම ගන්නත් පුළුවන්. මේකෙදි ටික වෙලාවක් ටිකක් ඩවුන් ට්‍රෙන්ඩ් එකට යන්න බර තියෙනවා මාකට් එක. ඉතින් මේකෙදි ඊළඟ පැටර්න් එක විදිහට අපි 3 inside down කියන එක යන්නේ. මේ 3 inside down එකත් මාකට් එක බුලිෂ් පැත්තට යනකොට මෙන්න මේ වගේ කැන්ඩල් පැටර්න් එකක් හැදුනොත් මේ මොඩල් එකට ඒ කියන්නේ බුලිෂ් කැන්ඩල් එක ටිකක් ලොකුයි. ඊට පස්සේ bearish තව පොඩි කැන්ඩල් එකක් හැදිලා ඊළඟ bearish කැන්ඩල් එක අර බුලිෂ් කැන්ඩල් එකටත් වඩා පල්ලෙහාට එන්න ඕන බොඩි එක. එතකොට මේකට අපි කියන්නේ 3 inside down කියලා. ඉතින් එතකොටත් මාකට් එකක් down trend එකට යන්න බලපානවා. ඉතින් ඒ වගේම මෙතන තියෙන ඊළඟ පැටර්න් එක විදිහට 3 black cruise කියන එක. එතකොට මේ 3 black cruise කියන එක මොඩල් එකත් එකම හා සමානව මාකට් එක up trend එකට යනකොට මේ නිකන් අපි twist top එකේ වගේම high දෙක සමාන වෙලා ඊටු candle ටිකක් මේවට අපි කියනවා bearish මරබසු කැන්ඩල් කියලා. ඉතින් මේ වගේ කැන්ඩල් ටිකක් ඒ කියන්නේ හොඳ ස්ට්‍රෝං කැන්ඩල් ටිකක් හැදුනොත් මේ වගේ මේ කැන්ඩල් පල්ලෙහා පැත්තට මාකට් එක ගෙනියන්න වග බලා ගන්නවා. ඉතින් මේ වගේම තවත් පැටර්න් එකක් තියෙනවා ඩොජි කියලා. ඒ මොඩල් වලටත් එක එක විදියට මාකට් එක රිවර්සල් වෙන විදියක් තියෙනවා. මම ඒක ඩොජි ගැන වෙනම කතා කරන්න දාගත්තා. මොකද මේ හැම එකක් ගැනම එකට කරන්න ගියොත් ඔයාලට පොඩ්ඩක් පැටලෙවෙන හින්දා. දැනට ඔයාලා මෙන්න මේ පැටර්න් ටික bearish පැත්තට යනවා කියලා මතක තියාගන්න. මුල් පැටර්න් එක තමයි hanging man, ඊට පස්සේ shooting star, ඊට පස්සේ bearish engulfing, ඊට පස්සේ bearish harami, dark cloud clover, ඊට පස්සේ twist top, even star සහ මෙන්න මේ කියන ඉතුරු 3 river even star සහ 3 inside down සහ 3 black cruise කියන මොඩල් ටික දැනට මතක තියාගන්න. bearish පැත්තට යන candlestick pattern විදියට. ඒ වගේම තව මතක තියාගන්න ඔයාලා bearish මරබසු කැන්ඩල් එකක්. ඒ කියන්නේ මෙන්න මේ වගේ තනි කැන්ඩල් එකක් හැදුනොත් හොඳ මේ wicks නැතුව තනි කැන්ඩල් එකක් මෙන්න මේ වගේ හැදුනොත් ඒකත් මාකට් එකක් ඩවුන් ට්‍රෙන්ඩ් එකට යන්න ගොඩක් වෙලාවට බලපානවා. ඉතින් ඒක අපි ඉස්සරහටදී කතා කරන්නේ නැහැ. ඒක ගොඩක්ම වැදගත් වෙන්නේ නැති හින්දා තමයි මම මේ candlestick pattern වලට ඒක දාගත්තේ නැත්තේ. ඉතින් ඔයාලට දැනගන්න ඕන හින්දා තමයි කිව්වේ මේ වගේ හොඳ wicks නැති තනි body candle එකක් හැදුනොත් bearish පැත්තට ඒකත් මාකට් එක ඩවුන් යන. මෙන්න මේ වගේ candle එකක් හැදුනොත් මාකට් එක ඩවුන් යන්න ගොඩක් වෙලාවට බලපානවා. මේකට කියන්නේ අපි bearish මරබසු කැන්ඩල් එකක් කියලා. නැත්තම් සම්පූර්ණ wicks නැති කැන්ඩල් එකක් කියන එක. මේක අපි තෝරගන්නවා මාකට් එකක් ඩවුන් ට්‍රෙන්ඩ් එක යන්න බලපාන කැන්ඩල් එකක් විදියට. ඒ වගේම මම කලින් කිව්වා වගේ ඩොජි කියන මොඩල් එකත් බලපානවා මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකට වගේම අප් ට්‍රෙන්ඩ් එකට යන්න. ඒ ගැන අපි වෙනම කතා කරනවා ඩොජි කැන්ඩල් ගැන. දැනට කතා කරේ bearish pattern වැදගත් වෙන pattern ටික ගැන. අපි ඉස්සරහදී කතා කරමු තවත් පැටර්න් තියෙනවා බුලිෂ් පැත්තට සහ bearish පැත්තට මාකට් එක යන. ඉතින් ඒ ටික මේ බුලිෂ් පැත්තට යන ඒවා ගැන අපි ඊළඟ පාඩමෙන් කතා කරමු. දැනට මේ කෝස් එකේ තුන්වෙනි පාඩම විදියට bearish candle pattern පාඩම මෙතනින් නිමා කරනවා. එහෙනම් ගිහිල්ලා එන හැමෝටම සුබ දවසක්.